සුබ දවසක් වෙනට කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරන මේ මොහොතේදී මම කැමති අද ඔබත් එක්ක බෙදා ගන්නට ඔබව අරගෙන යන්නට ගීතවලි අවසාන ගීතයේ 150 වෙනි ගීතය. ඇත්තටම 150 වෙනි ගීතය පැසසුම් ගීතයක්. මේ ගීතය ලියූ දාවුත්තුමා පසසන හැම දෙයක් වෙනුවෙන්ම පසසනවා. දෙවියන් පසසනවා. ස්තුතිවන්තකමින් පසසනවා. ඉතින් අද දවසේදී මේ ගීතවලි හරහා මේ පැසසීම හරහා සුදු ස්වාමීන් වහන්සේ ඔබටත් මටත් ආරාධනා කරනවා ලොකු දෙයකට. ජීවිතය සමරන පුද්ගලයෙකුට පමණයි පසසන්න පුළුවන් වෙන්නේ. ජීවිතය භුක්ති විඳින පුද්ගලයෙකුට විතරයි පසසන්න පුළුවන් වෙන්නේ. ජීවිතය එහෙමත් නැත්නම් අගය කරන පුද්ගලයෙකුට විතරයි පසසන්න පුළුවන් වෙන්නේ. ස්තුතිවන්තකමේ හදවතක් ඇති වෙන්නේ. කෘතඥ භාවයක් ඇති වෙන්නේ. ඉතින් එහෙමනම් රත්තරන් අම්මිතාති දිවිපතේ අද දවසේදී මම කැමති ඔබට ආරාධනා කරන්න. අද ඔබ හුස්ම ගන්නේ ඔබේ චන්දිකාවෙන්ද ඔබේ හැකියාවෙන්ද? අනේ නැහැ. ඔබ අද ලොකු දේවල් කරනවා නම් ඔබ අද වෛද්‍යවරයෙක්, ඔබ අද පූජකවරයෙක්, ඔබ කන්‍යා සොහොයෙක්, එමත් නැත්නම් ලොකු මැනේජර් කෙනෙක්, එමත් නැත්නම් ගුරුවරයෙක්, මොන වගේ රැකියාවක් ඔබ කරත් මේ කිසිම දෙයක් ඔබ කරන්නේ ඔබේ හැකියාවෙන් නම් නෙමෙයි. මේ හැම දෙයක්ම කරන්නට අපිව මෙහෙවන්නේ නැත්නම් අපිට ඒ ශක්තිය ජීවේ බලය දීලා තියෙන්නේ, ඒ ප්‍රඥාව දීලා තියෙන්නේ අපිට දීලා තියෙන්නේ මම උතුම්ම දෙවි ස්වාමීන් වහන්සේ මේ විශ්වීය බලය. ඉතින් ඒක නිසා අන්නේ ස්වාමීන් වහන්සේ උන්වහන්සේගේම ස්වභාවෙත්නේ අපි මේ උන්වහන්සේ විදිහටමනේ ඉමේජ් එකට. එහෙමනම් මේ හැකියාව දේවත්වයේ හැකියාව දේවත්වයේ තුලින් නික්මෙන ඒ දේව බව අපිට තියෙනකොට මොකද වෙන්නේ? අපිට බොහෝ දේවල් කරගන්නට පුළුවන් වෙනවා. හැම කෙනාටම අපිව අත්‍යවශ්‍ය පුද්ගලෙක් බවට පත් වෙනවා. සමහර ලාවට ඔබට ලොකු දේවල් කරන්න බැරුව ඒ සමහර ලාවට ඔබ සිනහාවක් වෙනවා වෙන්න පුළුවන්. පුංචි වදනක් කතා බහ කරනවා වෙන්න පුළුවන්. මිත්‍රත්වයේ තුල වෙන්න පුළුවන්. පෞල් ජීවිතයේ තුල වෙන්න පුළුවන්. ඒ වගේම රැකියාව තුල, සමාජය තුල මේ නොයෙකුත් ආකාරයෙන් අත්තරන් අම්මිතාදී දුවේ පුතේ අපේ හැකියාව නිතර අපිට තියෙන දේ, අපේ talentුව අපි තව කෙනෙක් එක්ක බෙදා ගන්නකොට සවන් දීමක් තුල වෙන්න පුළුවන්. මෙන්න මේ බෙදා ගැනීම තුල අපිට ඒක ලැබිලා තියෙන්නේ කොහෙන්ද කියලා හෙවොත් ස්වාමීන් වහන්සේගෙන්. තව කෙනෙක්ගේ ඔබ කරන ක්‍රියාව තුල තව කෙනෙක්ගේ හදවත පිපිදෙනවා නම් ඒක ස්වාමීන් වහන්සේට ගෞරවය දැක්විය යුතු ක්‍රියාවක් බවට පත් වෙනවා. ඉතින් ඒක නිසා අද දවසේදී මම කැමැති ඔබට ආරාධනා කරන්න ඔබේ තියෙන හැකියාවන් ගැන සන්තෝෂ වෙන්න. ඔබට තියෙන ඒ හැම හැකියාවක්ම සමාජයට දෙනකොට ඔබට දැනෙන්නේ නැවත වතාවක් ලොකු තෘප්තියක්, ආත්ම වින්දනයක්, ආත්ම තෘප්තියක් ඔබට දැනෙන්නට පටන් ගන්නවා. මෙන්න මේ ආත්ම තෘප්තිය තුළ ඔබේ හදවතින් නැගෙන්නේ ඔබ ඒ කියපු කරපු දේවල් වෙනුවෙන් ඔබේ හදවතින් නැගෙන්නේ කෘතඥතාවය. ඔබේ හදවතින් නැගෙන්නේ ස්තුතිවන්තකම. ඒ ස්තුතිවන්තකම ප්‍රශංසාවක් බවට පත් වෙලා මෙන්න මේ ප්‍රශංසාව අපේ හදවතින් අපේ ජීවිතෙන් මහෝත්තම දෙවි ස්වාමීන් වහන්සේට නික්මිලා යනවා. විශ්වයට විද වෙනවා අපේ හදවතින්. ඉතින් එහෙමනම් එවැනි ස්තුතිවන්තකමින් පිරිච්ච ජීවිතයක් ගත කරන්නට අගය කරන්න ඔබ තුළ තියෙන හැකියාවන් ඔබේ ජීවිතේ ගිබින ගැන හැම දවසක් පාසා ඔබේ ජීවිතේ හැම achievement එකක් ගැනම ශ්‍රද ස්වාමීන් වහන්සේට ස්තුති කරන්න, ප්‍රශංසා කරන්න. ස්තුති කරනවා, ප්‍රශංසා කරනවා කියන්නේ ඔබ ස්වාමීන් වහන්සේට බද්ධ වෙනවා, ඔබව කනෙක්ට් වෙනවා. එතකොට හැමදාමත් එවැනි ස්තුතිවන්තකමින් ජීවත් වෙන්නට ස්වාමීන් වහන්සේ ඔබට අවශ්‍ය කරන ඒ ශක්තිය, ඒ push එක ඔබේ ජීවිතේට දෙනවා, පන්නරය ඔබේ ජීවිතේට දෙනවා. එහෙනම් අපි හැමෝම එක තැනලා ගත කරමු ප්‍රශංසාත්මක ජීවිතයක්, උන්වහන්සේත් එක්ක බද්ධ වෙච්ච ජීවිතයක්. ඒ සඳහා ඔබට ජීසුගෙන් පිටයි.